තාක්ෂණ කියන හොයන ඔයාව අයිබොන් කියලා පිළිගන්නවා එස්සල් ගීක් විතින් එන තවත් වීඩියෝකට. මම අද ඉන්නේ හම්බන්තොට සූරිය පැවැත්තරම. මම ඇවිල්ලා ඉන්නේ ලංකාවේ අපේම කම්පියුටර් මැනුෆැක්චර් කරන බ්‍රෑන්ඩ් එකක් වන e-Wis කියන කම්පැනි එකේ කම්පියුටර්ස් මැනුෆැක්චර් කරන ෆැක්ටරි එකට. ඉතින් මගේ පසුපසින් ඔයගලට පෙන්නේ ඒක. ඉතින් මට අද e-Wis ආයතනයෙන් ආරාධනාවක් ලැබුණා ඒගොල්ලන්ගේ ෆැක්ටරි එක ඇතුළට ඇවිල්ලා මේ තියෙන දේවල් ඔයගලට අරන් එන්න. ඉතින් ඒ විදිහටම තමයි කොළඹ ඉඳගෙන අද හම්බන්තොටට ආවේ. ඉතින් අපි ඇතුළට ගිහලා බලමු. කොයි වගේද අපිට බලා ගන්න හම්බෙන්නේ කොහොමද මේ e-Wis කියන නම හැදෙන්නේ මේක පසුපස තියෙන කතාව කොයි වගේද සහ අවසානයේ අපි e-Wis ෆැක්ටරි එක ඇතුළට ගිහලා බලමු මොනවද අපිට බලා ගන්න හම්බෙන්නේ කියලා. ඉතින් ගොඩ දෙනෙක් ආසාවෙන් ඇත්තේ මොකද මේක e-Wis කියන අතරම ලංකාවේ නමක්. ඉතින් ඒ ගැන මොකද කියන්න තියෙන්නේ කම්පැනි එකක් විදිහට මේ ලංකාවේ අපිට අපේ ප්‍රොඩක්ට් එකක් ගැන කොයි විදිහටද අපිට ආඩම්බර වෙන්න පුළුවන්. ඔව් ඉතින් ඇත්තට අපිට ජාත්‍යන්තරයට ගෙනියන්න පුළුවන් සහතිකයක් වගකීමක් තියෙන ප්‍රොඩක්ට් එකක් නිෂ්පාදනය වෙන තැනක් මේ e-Wis මැනුෆැක්චරින් ප්ලාන්ට් එක. ඉතින් ඕගොල්ලන්ට ආරාධනා කරනවා ඇතුළට ගිහිල්ලා බලන්න මේකේ කොහොමද දේවල් වෙන්නේ. මේකේ තියෙන ස්ටෑන්ඩඩ්ස් කොහොමද? ඒ දේවල් හැමදේම ඉතින් ඕගොල්ලන්ට අද දැක බලා ගන්න පුළුවන්. එහෙමනම් අපි තවදුරටත් කතා නොකර ඇතුළට ගිහිල්ලා බලමු අපිට මොනවද බලා ගන්න හම්බෙන්නේ කියලා. බොහෝ වෙලාවට අපි කම්පියුටර් එකක් එහෙම නැත්නම් ලැප්ටොප් එකක් මිලදී ගනිද්දී ගොඩක් වෙලාවට බලන්නේ වෙළඳ පොලේ ගොඩක් ප්‍රසිද්ධ නාමයක් මොනවද කියලා. ඉතින් මේ වෙනකොටත් ඔයා සමහරකට e-Wis කියන නාමය ගැන අහලා නැතුව ඇති. ඉතින් e-Wis කියන්නේ ලංකාවේ තියෙන එකම කම්පියුටර් මැනුෆැක්චර් කරන ෆැක්ටරි එක. එහෙම නැත්නම් ලංකාවේ තියෙන එකම කම්පියුටර් බ්‍රෑන්ඩ් එක. ඉතින් ඒ නිසා තමයි ප්‍රධාන විදිහට අපි e-Wis ආයතනයේ යන්න හිතුවේ. මේ විදිහට ගියාට පස්සේ අපිට ගොඩක් ලොකු ප්‍රොඩක්ට් රේන්ජ් එකක් බලා ගන්න හම්බුණා. පුංචි කම්පියුටර් එකක ඉඳගෙන අපිට විවිධ කාර්යයන් සඳහා භාවිතා කරන්න. උදාහරණයක් විදිහට විවිධ බැංකු වලට එහෙම නැත්නම් රජයේ විවිධ ආයතන වලට මේවා සඳහා භාවිතා කරන්න පුළුවන් ඉතින් ගොඩක් ඉහළ ගුණාත්මක භාවයකින් යුතු නිෂ්පාදන රාශියක් මෙතන බලා ගන්න හම්බෙනවා. උදාහරණයක් විදිහට විවිධ ටැබ්ලට් පරිගණක බලා ගන්න හම්බුණා. මේවා මුහුදාසන්නේ භාවිතා කරන්න පුළුවන් විදිහට වෝටර් රෙසිස්ටන්ට් පහසුකම් සහිතව සකස් කරලා තියෙනවා. ඊට අමතරව ගොඩක්ම ස්පෙસિෆිකේෂන්ස් වලින් සම්පූර්ණයෙන්ම කස්ටමර්ට අවශ්‍ය විදිහට සකස් කරගන්න මේ e-Wis ආයතනය කටයුතු කරනවා. e-Wis ආයතනයක් විදිහට මෙච්චර කාලයක් බොහෝ වෙලාවට රීටේල් මාකට් එකට ඇවිල්ලා තිබුණේ නැහැ. එහෙම නැත්නම් සාමාන්‍ය පාරිභෝගිකයන් නෙමෙයි ගොඩක් කරලා ටාගට් කරලා තියෙන්නේ. නමුත් ඒගොල්ලන්ගේ අලුත්ම රිලීස් වෙන buy e-Wis කියන වෙබ් අඩවියත් එක්ක අපිට හැකියාව තියෙනවා e-Wis පරිගණකයක් ඔන්ලයින් ඕඩර් කරන්න. ඒ විතරක් නෙමෙයි e-Wis ලගේ තියෙන ගොඩක්ම හොඳම සර්විස් එක තමයි අපි පරිගණකයේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට ගොඩක්ම පහසුවෙන් හැකියාව තියෙනවා මේක shop එකකට අරන් යන්න නැතුව e-Wis ලගේ නියෝජිතයෙක්ව ගෙන්න ගන්න. මෙහෙම ආවට පස්සේ මොකක් හරි විදිහකට ඒකේ පාර්ට් එකක් රීප්ලේස් කරන්න ඕන නම් ඒගොල්ලෝ ඒක කරනවා. හදිසියවත් ඒ පාර්ට් එක නැත්තම් ඒගොල්ලෝ දවසක් වගේ කාලයක් ඇතුළත ඒ පාර්ට් එක ගෙන්නලා ඔයාලට ඒක ෆික්ස් කරලා ලබා දෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි ගොඩක් කරලා ලැප්ටොප් ගත්තට පස්සේ මේ ලැප්ටොප් එක රිපෙයාර් කරන පාර්ට්ස් නේ තියෙනවා ටිකක් පරණ වුණාට පස්සේ. හැබැයි e-Wis ආයතනයේ වගකීමක් කියනවා ඒගොල්ලන්ගේ ලැප්ටොප් එකක් හෝ ඩෙස්ක්ටොප් එකක් ඕනම කම්පියුටර් එකක් මිලදී ගත්තට පස්සේ ඒක භාවිතා කරන තාක්කල්ම කිසිදු විදියට එහෙම ගැටලුවක් එන්නේ නැහැ කියන එක. ඉතින් ප්‍රධාන විදිහට ලංකාවේ තියෙන අපේ බ්‍රෑන්ඩ් එකක් නිසා මේක අනිවාර්යෙන්ම අගය කරන්න ඕනේ. මොකද ශ්‍රී ලංකාවේ මේ වගේ දෙයක් කරනවා කියන තරම්ම ලේසි දෙයක් නෙමෙයි. ගොඩක් වෙලාවට අපි අතර තියෙනවා දෙයක් ලංකාවේ හැදෙන ප්‍රොඩක්ට්ස් එච්චර හරි නැහැ කියන එක. නමුත් මම තව චුට්ටකින් e-Wis ෆැක්ටරි එක ඇතුළට එක්කගෙන යන්න. ඒතරවට බලා ගන්න පුළුවන් වෙයි e-Wis ලගේ ප්‍රොඩක්ෂන් එක කොයි වගේද කියලා. මගේ පසුපසින් තමයි මේ වෙද්දී තියෙන e-Wis කම්පියුටර්ස් ඒ වගේම ලැප්ටොප්ස් ටැබ්ලට්ස් වගේ නිෂ්පාදනය වෙන ෆැක්ටරි එක. ඉතින් මේක ඇතුළට මම දන්න විදිහට නිකම්ම යන්න බෑ. ඉතින් මොනවද මෙතනදී ඔයගොල්ලෝ බලන සේෆ්ටි එක සඳහා ඔයගොල්ලෝ කරන දේවල් මොනවද විදිහටද අපි මේකට සූදානම් වෙලා ඇතුළට යන්න ඕනේ. පසන් මේකේ මුලින්ම කියන්න ඕනේ මේ ඔයගොල්ලෝ එන්ටර් වෙන්න යන්නේ EST control environment. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝස්ටැටික් අපේ ඇඟෙන් ඉපදවන ඉලෙක්ට්‍රෝස්ටැටික් සම්පූර්ණයෙන්ම control වෙච්ච environment එක. මොකද මෙතන පිටිපස්සේ assemble වෙන components වලට කිසිම විදිහකින් අපි හානි වෙන්න දෙන්නේ නැති environment එක තමයි අපි පවත්වාගෙන යන්නේ. ඉතින් ඒකට මුලින්ම අවශ්‍ය වෙනවා ඔයගොල්ලෝ පිටිපස්සේ මේ දකින්න ඇති මේකට කියන අපි EST codes කියලා. ඒ විශේෂ වූ කෝට් එක අපි පැළඳගෙන ඉස්වැසුමක් දාගෙන සහ විශේෂ පාවාහන් යුගලක් තියෙනවා. ඒ දේවල් ඔක්කොම ඇඳගෙන ඊට පස්සේ මෙතන තියෙනවා EST showers කියලා අපි තියෙනවා. ඒ EST showers වලින් කරන්නේ ආයමත් අපේ තියෙන ඉලෙක්ට්‍රෝස්ටැටික් ඒ සියලු දේවල්ම ඩිස්චාර්ජ් කරන එක තමයි කරන්නේ. ඉතින් එහෙම කරලා තමයි අපිට මේ අපේ ෆැක්ටරි ෆ්ලෝ එකට අතුල් වෙන්න වෙන්නේ.
මෙච්චරලා අපි කතා කරපු විදිහට මම මේ වෙද්දි ඉන්නේ e-Wis ෆැක්ටරි එක ඇතුලේ. ඉතින් ඔයාලට පේන්නේ නැති මම වෙනස් විදිහ හැඳුමක් ඇඳගෙන ඉන්නේ මේ වෙලාවේදී. ඉතින් මෙච්චර ඇත්තරම මේක ඇතුළට එද්දි ගොඩක් ඔයගොල්ලන්ට පේන ඇති මේකේ ප්‍රොඩක්ට්ස් වල තියෙන ගුණාත්මක භාවය තවදුරටත් වර්ධනය කරන්න පුළුවන් විදිහට තියෙන ඩැමේජස් වගේ දේවල් අවුම් වෙන විදිහට තමයි මෙතන හැමදේම මම කලින් එක්ස්ප්ලেইন කරපු විදිහට තියෙන්නේ. ඉතින් ප්‍රධාන විදිහටම ඔයගොල්ලන්ට මගේ පසුපසින් පේන්නේ e-Wis ෆැක්ටරි එක. ඉතින් ඔයගොල්ලෝ දකින e-Wis ප්‍රොඩක්ට්ස් ඔක්කොම මෙහෙ තමයි නිෂ්පාදනය වෙන්නේ. ඉතින් මට දැනගන්න ඕනේ මුලින්ම මේ e-Wis ෆැක්ටරි එකේ තියෙන විශේෂත්වය මොනවද? මොන වගේ ප්‍රොඩක්ට්ස්ද මෙතනදී සකස් වෙන්නේ කියලා. ඔව් මෙතෙන්දී මුලින්ම කියන්න ඕනේ අපි ෆෝන් වල ඉඳලා ටැබ්ලට්ස්, ඩෙස්ක්ටොප්, all in one computers වගේම ස්මාර්ට් බෝඩ් ඉඳන්ම අපි ඇසෙම්බල් කරනවා මේ ෆැක්ටරි එකේ. ඒක තවදුරටත් බලන්න පුළුවන් ඇතුළට යනකොට. එතකොට මේක ඇත්තටම ලංකාවේ තියෙන කම්පියුටර් බ්‍රෑන්ඩ් එකක්. ඉතින් එතකොට මෙතන මම දකිනවා දැන් අර අපි සාමාන්‍යයෙන් ගන්න HP වේවා ඕනම බ්‍රෑන්ඩ් නේම් එකක තියෙන කම්පියුටර් එකක ඇත්තටම ලංකාවේ මිනිස්සු වැඩ කරන්නේ නැහැ. මෙතන ලංකාවේ මිනිස්සුන්ගේ දායකත්වයෙන් තමයි මේ ෆැක්ටරි එක හැදෙන්නේ. කොහොමද මේව තෝරගන්නේ? මෙතනට ඇවිල්ලා ඒගොල්ලෝ මොන මොන දේවල්ද කරන්නේ කියන පාර්ට් එක ගැන පොඩ්ඩක් අපි කතා කරමු. ඔව් මෙතන ගොඩක්ම ඉන්නේ මේ ආයතනය කිට්ටුව. ඒ කියන්නේ දකුණු පළාතේ ඉන්න සේවික සේවිකාවක තමයි මෙතන ගොඩක්ම ඉන්නේ. මේකෙන් ඒගොල්ලෝ ගොඩක් මෙතෙන්ට එනකොට කම්පියුටර් පිළිබඳ සාමාන්‍ය දැනීමකින් මේකට ඇතුල් වෙලා දැන් ඒගොල්ලෝ CCNA qualified වෙච්ච එම්ප්ලොයිස්ලා තමයි අපි මේක ඇතුලේ දැනට වැඩ කරගෙන යන්නේ. මේ වෙද්දි මෙතනට ආවට පස්සේ මම ගොඩක් දේවල් ඇහැට දැක්කා, අත්විඳින හම්බුණා. ඉතින් ඇයි මොකද්ද මේ e-Wis ප්‍රොඩක්ට්ස් වල තියෙන විශේෂත්වය? ඇයි මේව කට්ටිය මිලදී ගන්න ඕනේ වගේම මෙතන තියෙන සේෆ්ටි එක, ඒ වගේ මේ ඩිවයිසස් වල තියෙන ඩියුරබිලිටි එක වගේ දේවල් ගැන කොයි වගේ මට්ටමක තියනවද අතරම? ඔව් ගොඩක් දුරට දැන් දැක බලා ගන්න පුළුවන් අපේ පරිගණකයක් අපි කොහොමද නිෂ්පාදනය කරන්නේ. එතකොට අපේ e-Wis ආයතනයේ පරිගණකයකට මොන වගේ විශේෂත්වයක්ද අපි දක්වන්නේ. එතකොට අපි මේ ඇඳගෙන ඉන්න යුනිෆෝම් එක, ඒකම ඇසෙම්බල් කරනකොට දාගෙන ඉන්න බෑන්ඩ් එක, ඒ වගේම මේ ෆ්ලෝ එක, මේ ඔක්කොම කම්පියුටර් එකට හිතකර විදිහට තමයි අපි මේ ඔක්කොම හදලා තියෙන්නේ. බලන්න පුළුවන් ඉස්සරහට යනකොට මේවා කොහොමද වෙලා තියෙන්නේ කියලා. බෝඩ් එකක් වගේ ගත්තොත් ඒ බෝඩ් එකේ තියෙන ඒ පාත් තියෙනවා විශාල සංඛ්‍යාවක්. මේ වගේ එක පාත්යකට වෙන්න පුළුවන් ඩැමේජ් එක අවම කරලා තමයි අපි නිෂ්පාදන කටයුතු කරගෙන යන්නේ. අපිත් එක්ක අද එකතු වුණාට ඔබට බොහොම ස්තුතියි. මගේ පසුපසින් පේනවා ඇත්තටම මෙතන ටැබ්ලට්ස් වගේ දේවල් රීප්ලේස් කරනවා. ඉතින් මෙතන ඇත්තටම මොකක්ද වෙන්නේ? මට පේනවා ඩිස්ප්ලේස් වගේ කෙලී තියෙනවා. ඔව් ඇත්තටම අපි මෙතන කරන්නේ ෆෝන් වගේ දේවල්, ටැබ් වගේ දේවල් ඩිස්ප්ලේ කොට. විශේෂයෙන්ම ෆෝන් එකේ නම් ෆුල් යුනිට් එකම අපි ඇසෙම්බල් කරනවා. සාමාන්‍යයෙන් අනිත් ඩිවයිස් ටැබ් වගේ ඩිවයිස් වල නම් ඩිස්ප්ලේ කොට තමයි අපි ඇසෙම්බල් කරන්නේ. එතකොට මෙතනින් අපි ගොඩක් වෙලාවට ඕගොල්ලන්ට පේනවා ඇති ඔයගොල්ලෝ මෙතන ආවරණය කරලා තියෙන වැඩ පරිසරය හරි වෙනස්. අපි මේ වගේ වැඩ පරිසරය යොදාගන්නේ ගොඩක් වෙලාවට අපේ පාවිච්චි කරන ටැබ් වගේ ෆෝන් වගේ ඩිවයිස් වල තියෙන පාර්ට් වර්ග ගොඩක්ම සියුම් පාර්ට්ස් තියෙනවා. ඒකට ඒ වගේ දේවල් වල ඩස්ට් එක නිසා අනිවාර්යයෙන්ම ESD විද්‍යුත් ආරෝපණ ඒ කියන්නේ ඒ වගේ දේවල් වලින් හානියෙන් තියෙන ප්‍රවණතාවය වැඩි. අපි ඒ දේ අවම කර ගැනීමට තමයි මේ වගේ ඒරියා එකක් භාවිත කරන්නේ. එතකොට මෙතන මොන වගේ ඩිවයිසස් ද හැදෙන්නේ මේ විදිහට? ඔව්. අපි මෙතනදී පාවිච්චි බොහෝ වෙලාවට මොබයිල් ෆෝන්ස් සහ ටැබ් එකක් වගේ සහ අපි මොනිටර්ස් වල සාමාන්‍ය විශේෂයෙන්ම කියන මොනිටර්ස් වල LCD එක වගේ දේවල් විශේෂයෙන්ම LCD පාර්ට් එක කියන කොටස හાર્ඩ් ප්‍රොඩක්ට් එකක් විදිහට අපි මෙතන තමයි සිම්බල් කරන්න අපි තෝරාගන්නේ මේ ඒරියා එක. මෙතනදී අපි කරන්නේ ස්මාර්ට් බෝඩ් ඇසෙම්බල් කරනවා සහ රිපෙයාර් කරනවා. ඒ කියන්නේ ක්ලාස් කරන දෙයට අමතරව අලුත් වැඩියා කටයුතු වගේ කරන දෙයක් තමයි ඉතින් කරන්නේ. මේකට අලුත් විශේෂයෙන්ම අපි PC යුනිට් එක දැන් ස්මාර්ට් බෝඩ් එකට අමතරව අපි OPS කියලා ස්මාර්ට් බෝඩ් එකේ අනිවාර්ය Windows වලට වෙනස් කරපු අපි ඩිවයිස් ඇඩ් කරගන්නවා. අපේ ආයතනය කස්ටමයිස් කරන්න පුළුවන් ඩිවයිස් ප්‍රොඩක්ෂන් කරන්න පුළුවන් නිසා, කියන්නේ නිෂ්පාදනය කරන්න පුළුවන් නිසා පාරිභෝගික අවශ්‍යතාවය උමනාව අනුව මේ ස්මාර්ට් බෝඩ් එක උනත් අපිට අවශ්‍යතාවය අනුව වෙනස් කර ගැනීම හැකියාව තියෙනවා.
ඒ කියන්නේ Android version එක වුණත් ඕනම විදියකට ඒ කියන්නේ කස්ටමර් අපි හිතමු දැන් අපි මේ හදන උදාහරණයක් විදියට මේ හදන අපේ අධ්‍යාපන ක්ෂේත්‍රයේ ඉන්න අපේ අයට ඒ කියන්නේ අපේ ඉන්නේ නංගිලා මල්ලා වෙනුවෙන් ඒ ඉහළ අධ්‍යාපන ක්ෂේත්‍රයේ වෙනුවෙන් වගේ අයට හදපු ප්‍රොඩක්ෂන් එක කියන්නේ මම දැක්ක එතන මේ අතර මේක මේ OS දෙකක් රන් වෙනවනේ Android සහ Windows. ඔව් Android දෙක වෙන වෙනම මම හිතන්නේ. අපිට එතනදි බලා ගන්න පුළුවන් ඒ අපි ඔටෝමැටිකලි කියන ස්විච් වීමක් තමයි ඉතින් සිද්ධ වෙන්නේ. Windows දැන් ඕගොල්ලෝ දන්නවා අලුත්ම ආවිල්ලා තියෙන version එක Windows 10 වල 1909. එතකොට ඒ වගේ එතකොට home සහ pro කියන අනිවාර්යයෙන්ම මේ Windows OS දෙක අපිට පුළුවන් භාවිතා කරන්න සහ Android 8.0 කියන version එක දක්වා OS එක අපිට යන්න පුළුවන්. ඉතින් මේ විදිහට අප්ඩේට් කරගැනීමේ හැකියාව මේ device එකේ අපිට තියෙනවා. මම මේ විදිහට ඇවිල්ලා තියෙන ඩෙස්ක්ටොප්, ලැප්ටොප්, all in one කියන කම්පියුටර්ස් තුනම මැනුෆැක්චර් වෙන කොටසට. ඉතින් මෙතන ගියාට පස්සේ මට විවිධ දේවල් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේ ගැන තවදුරටත් විස්තර මම දැනගන්න කැමතියි. ඉතින් මෙතන වෙන ප්‍රොසෙස් එක අපි එකින් එක දැන් කතා කරමු. ඉතින් කොහෙන්ද පටන් ගන්නෙ? අපි මෙතනින්ම පටන් ගන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් දැන් ප්‍රොසෙස් එකක් කරන්න කලින් මුලින්ම අපේ ආයතනයේ දැන් මේ ඉන්න වැඩ කරන පරිසරය කොටස් තුනකට බෙදා ගන්නවා. pre-assembly line එක, production line එක සහ QA line කියලා. එතකොට මේක අපි විශේෂයෙන්ම දැන් ඔබ ඔයාලට පේනවා ඇති මේ තියෙන කේසින් එක මෙතෙන්ට එන්න කලින් අපි මේක අරගන්න ඕන pre-assembly line එකෙන් තමයි ගන්නෙ. එතකොට ඒගොල්ලෝ කරන්නේ එතනදී බලනවා අපි physical damage. ඒ කියන්නේ හීගලා තියෙනවද මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙන කේබල් වගේ දේවල්. මොකද මේ ගේන කේසින් එක අපි හදලා ගෙනාවට පස්සේ ඒකේ මොනවා හරි ගැටලුවක් තිබ්බනම් අපි ඒක සැරයක් පරීක්ෂා කරන්න ඕන. ඒක තමයි පළවෙනි ක්‍රමය. ඊට පස්සේ අපි ඒ දේ තමයි මේ කේසින් එක තමයි අරන් ගෙන ප්‍රොඩක්ෂන් ලයින් එක. ප්‍රොඩක්ෂන් ලයින් එකට අරන් ඇවිල්ලා ප්‍රොඩක්ෂන් ලයින් එකට ගන්න කෙනත් බලන්නේ එයා ඔපරේට් කරන අපි ඔපරේටර් කරන්නේ. එයාත් ඒගොල්ලෝ කරපු දේ මුලින් ඉඳන්ම චෙක් කරලා බලනවා. මොකද අපිට හිතන්න පුළුවන් මොනවා හරි ක්වොලිටි ඉෂුව එකක් වෙන්න පුළුවන්. සමහරවිට අපේ කෙනෙකුට මග ඇරෙන්න පුළුවන්. ඒක සාමාන්‍ය සිදුවීමක්. ඒ නිසා හැමතිස්සෙම බලන්න ක්වොලිටි එක ගැන. ක්වොන්ටිටි එකට වඩා ක්වොලිටි එක තමයි අපි හිතන්නේ. මේ කරන කිසි දෙයක් කිසිම කෙනෙකුට අතපසු වීමක් සිදු වෙන්නේ නැහැ. හරියාකාර විදිය, නිසියාකාර විදියට ඒ පිළිවෙලට ක්වොලිටි එකට අපි අනිවාර්යයෙන්ම ඇසෙම්බල් කටයුත්ත සිද්ධ කරනවා. හරි. එතකොට අපි මෙතනින් තමයි QA line එකේ මුල විදියට සහ නැත්තම් අපි කියන power on කරන්න මුලින්ම මේ PC එක ඇසෙම්බල් වුණාට පස්සේ මෙතෙන් දැන් ඔබතුමාලා බලා ගන්න පුළුවන් මේ line එකේ රතු පාට පාත් එකක් තියෙනවා. ඒ කියන්නේ power එකක් තියෙනවා. ඒක power connection එකත් අපිට දෙන්න පුළුවන්. power connection එකේ දෙනකොට අපි මුලින්ම කරන්නේ මෙතනින් DMI update කියලා operation එකක් සිද්ධ කරනවා. DMI update කරනවා කියලා කියන්නේ අපේ තියෙන product serial එක නැත්නම් මේ PC එකට product serial එක motherboard එකට installation කරගැනීමේ කාර්යය තමයි අපි DMI update කියලා හඳුන්වන්නේ. දැන් මේ serial එක අපි DMI update කරන්න වැදගත්කම තමයි අපි ඕනම දැන් device එකක් ගත්තාම පරිගණකයක් විතරක් නෙවෙයි mobile phone ඕනම device එකක් ගත්තට පස්සේ device එකට තියෙන serial එකක් තියෙනවා. අපේ identity නම් දැන් අපිට තියෙන identity number එක වගේ serial එකක්. මේ serial එක හරහා තමයි මේකේ තියෙන සියලුම විස්තර අපේ සියලුම parts වර්ග motherboard RAM සියලුම දේවල් වල serials ටික අන්තර්ගත වෙලා තියෙනවා. මේ දේ අපිට බලා ගැනීම හැකියාව තියෙන මේ serial එක තුලින්. මෙතනදී තමයි අපි ගොඩක් වෙලා process එක බැලුවමට කෙනෙකුට කියන්න පුළුවන් හරි ලේසි. ගොඩක් ලේසි වැඩක් කරන්නේ. නමුත් මෙයාට තියෙන කාර්යබහුල මෙයා තමයි දන්නේ. මෙයා ලොකු වකීමක් තියෙන මොකද ඕගොල්ලෝ කීප දෙනෙක් දැක්ක line එකේ වැඩ කර හැම parts එකකට කර හැබැයි මේ හැම දෙයක්ම මෙයා හරියට කරලා තියනවද කියලා මෙයා check කරන්න ඕන. මොකද මෙයා කරන කාර්යය මෙයාට වැදගත් වෙනවට වඩා මෙතනින් ඉස්සරහට යන PC එක කම්පියුටර් එකේ ඇතුළත කොටස් පේන්නේ නැහැ. ඒ කියන්නේ හැබැයි process එක ඉවර නැහැ. නමුත් assemble කටයුතු සම්පූර්ණම ඉවර කරලා තමයි ඉදිරියට යන්නේ. ඉතින් මෙතනින් අපි කරන්නේ site cover එක සවි කරලා අපි ඊළඟ section එකට බාර දෙන එක. අපි මෙතනින් තමයි භාවිතා කරන්නේ මේ ලොකේෂන් නැත්නම් මේ රූම් එකට අපි කියන එජින් රූම් එක කියලා. මේ එජින් රූම් එකේ තමයි අපි මේ හැම ඩිවයිස් එකේම OS එක නැත්නම් operating system එක මෙහෙම පද්ධතිය ඉන්ස්ටලේෂන් කරන්නේ. නැත්නම් අපි ඉන්ස්ටලේෂන් කරලා අපි මෙහෙම පද්ධතිය අවශ්‍ය නම් දැන් ගොඩක් වෙලාවට මෙහෙම පද්ධතිය නැතුව DOS mode එකෙන් අපිට ඉල්ලන වෙලාවල් තියෙන disk operating system එකෙන් හරහා ඉල්ලන වෙලාවල් තියෙන. එහෙම නැතුව කස්ටමර්ට අවශ්‍ය නම් operating system එකක් එක්ක අවශ්‍ය නම් මෙන්න මේ රූම් එක ඇතුළේ තමයි අපි භාවිතා කරන්නේ ඒක ඉන්ස්ටලේෂන් කරගන්න. මේකට අපි එජින් රූම් එක කියලා මම මුලින් කිව්වා වගේම මෙතනින් අපි භාවිතා
ගොඩක් කරන්නේ නෙට්වර්ක් බේස් එකක් කරහා තමයි OS එක ඉන්ස්ටලේෂන් කරන්නේ. එතකොට අපිට සාමාන්‍යයෙන් විනාඩි 10ක් හෝ විනාඩි 15ක් වගේ කාලයක් අතරදී ඔපරේටින් සිස්ටම් එකක් ඉන්ස්ටලේෂන් කරගන්න පුළුවන්. එතකොට මේ තියෙන ටෙක්නොලොජි අපි කියනවනේ විශේෂයෙන්ම මේ තියෙන රූම් එක ඇතුළේ අපිට එක සැරේට පරිගණක දැන් ඔබතුමාලා ඉස්සෙල්ලා දැක්කා ඩෙස්ක්ටොප් පරිගණක 100ක් වගේ ප්‍රමාණයක් අපිට පුළුවන් ඉන්ස්ටලේෂන් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ මේ තියෙන ඩිවයිස් එකේ කන්ඩිෂන් එක කොයිතරම් ප්‍රමාණයක් තියෙනවද කියලා අපි චෙක් කරගන්න අපි වෙනම ඔපරේෂන් එකක් විදිහට මේ රූම් එකේම සිද්ධ කරනවා. මේ සයිට් එකේ මට පේනවා ගොඩක් ලැප්ටොප් ටැබ්ලට්ස් වර්ග වගේ තියෙනවා. ඉතින් මෙතනදී වෙන්නේ මොකද්ද? ඇත්තටම මේ තමයි අපේ QA ලයින් එක නැත්නම් quality section එක. අපි තත්ත්ව පාලනය කරනවා කියලා කියන්නේ. දැන් මේ පුතුමාලා දැක්කම ප්‍රොඩක්ෂන් කරා අපේ අය තත්ත්ව පාලනය අපි කන්ඩිෂන් එක චෙක් කරා ඩිවයිස් වල. ඒ සියලුම ඩිවයිස් වල අර පැත්තෙන් සියලුම පාර්ට්ස් වල. දැන් මම මුලින්ම කිව්වා ස්මාර්ට් බෝඩ් එකක සිම්බල් කරනකොට ඒ හැදපු අපි ඇඩ් කරගත්තේ හැම පාර්ට් එකකට අදාළ කරන කාර්යයක් තියෙනවා. ඒතකොට මේ කාර්ය සෑම දෙයක්ම හරියාකාර විදිහට සිද්ධ වෙනවද කියන එක තමයි මේ QA ලයින් එකෙන් බලන්නේ. විශේෂයෙන්ම මේ ලයින් එකේදී අපි කියන්න ඕන අපි QA section 2කට අපි මේ බෙදලා තියෙනවා. විශේෂ default QA එකක් සහ final QA එකක් විතර. final QA section එකේ දැන් QA එක සැරයක් කරපු device එක තව සැරයක් QA කර ගැනීම අපි මේ line එක තුරදීම සිද්ධ කරනවා. ඉතින් මේ හැම දෙයක්ම කරන්නේ අපේ තියෙන මේ device එකේ quality බැලගන්න. මොකද අපි customer ට දෙන්න ඕනේ අනිවාර්යයෙන්ම quality brand එකක්. එතකොට customer අපි තතුව ඉතින් විශ්වාසය වැඩි වෙන. එතකොට ඉතින් අපි බලාපොරොත්තු වෙන පුළුවන් තරම් අපි quality එකෙන් ඉහළ නිසා අපි දෙන අපිට දෙන කියන්නේ අපි හිතමු දැන් customer අපිට ගෙවන මුදලක් තියෙනවා. ඒ මුදලට වඩා වැඩි වටිනාකමේ යුත් පරිගණකයක් නැත්නම් device එකක් දෙන්න තමයි අපි හැමතිස්සෙම අප වෙලා තියෙන්නේ. ඉතින් උතුනාල බලා ගන්න පුළුවන් ෆයිනල් QA එකෙන් පස්සේ මෙතනදී පැකින් ඒරියා එක විදියට මේ තියෙනවා. එතකොට මේ පැකින් ඒරියා එක සහ පැකින් අපි ෆයිනල් QA එකත් QA ලයින් එකත් එකටම තියලා තින්නේ මේ process එක ඉක්මනින් කරලා කස්ටමර්ට අවශ්‍ය වෙලාවට දෙන්න ඕනේ. අපි ඒ වෙලාවේදී ඒ device එක දුන්නේ නැත්නම් කස්ටමර් අපි ගැන තියෙන විශ්වාසය බිඳිනවා. ඉතින් අපි ඒ දේත් විශ්වාසය පල්දු කරගන්න නැතුව එකම වෙලාවකදී අපි QA කරලා එතකොට පැකින් කරලා අපි අවසානයේදී අපි දෙන device එක තමයි මෙතනින් අපි අවසන් කළා කස්ටමර්ට අපි බාර දෙනවා. ඉතින් මේ කටයුත්ත තමයි අපි කරන්නේ. අපි හදන devices වල නැත්නම් production කරන ඒ device සියලුම devices අපි මෙතනින් තමයි packing කරගන්නේ. ඊට පස්සේ packing කරාට පස්සේ අපි ඒ packing කරන කාර්යයක් ගැන කියන්න ඕන පොඩි දෙයක්. අපි එන මම අර මුනින්ම කිව්වා quantity එක වඩා අපි quality එක බලනවා කියලා. ඒකට quantity එකට එන්නේ ප්‍රමාණය 1000ක්ද ලක්ෂයක්ද 100ක්ද එන්නේ එකක් පරිගණකයක්ද single පරිගණකයක්ද ඒ හැම එකක්ම එකම විදිහේ නිසියාකාරී විදිහට අපි pack කරගැනීම සිද්ධ කරනවා. එතකොට packing department එකෙන් පස්සේ මේක නිසියාකාර pack වුණාට පස්සේ මේ තියෙන devices එක අපි දෙනම බාර දෙන්නේ අපේ delivery department එකට. ඉතින් ඒගොල්ලෝ කරන්නේ අපේ customerට නැත්නම් අපේ පාරිභෝගිකයට සුරක්ෂිත ලෙස මේක බාර දීම තමයි එතුමාගේ වැරද්දක් වෙන්නේ. ඉතින් අපේ quality product එක ඒ විදිහට තමයි අපේ customer ගාතට අපි බාර දෙන්නේ. ඉතින් සම්පූර්ණ ෆැක්ටරි එක ගැනම හොඳ විස්තරයක් කරා. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් දේවල් දැනගන්න ඇති කියලා හිතනවා. ඉතින් බොහොම ස්තුතියි අපිත් එක්ක එකතු වෙච්චාට. ඉතින් මේ විදිහට තමයි SL Geek e-Wis Factory 2 එක අවසන් වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරා මේ e-Wis products හැදෙන්නේ කොහොමද? මේකේ පස්පස් තියෙන quality test මොනවද? ඒ වගේම මේ brand එක පිටිපස්සේ තියෙන කතාව ගැන මේ විදිහට කතා කරා. මම හිතනවා ඔයගොල්ලන්ට මේ විදිහ හොඳ idea එකක් එන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ share කරනකොට නොදන්න යාළුවෝ දැනගන්න. මොකද ලංකාවේ අපේ brand එකක computers හැදෙන විදිය මම හිතන්නේ ගොඩක් හොඳට විස්තර ඇතුව ඔයගොල්ලන්ට බලා ගන්න හම්බුණා. ඉතින් යාළුවන්ට දැනගන්න එක නිසා මතක දුෂ්ෂා කරලා අලුත් කෙනෙක් නම් පළල දිරත පොඩ subscribe button එක click කරලා subscribe කරොත් තමයි ඉස්සරහට මේ වීඩියෝස් ගාඩම ගෙන ගන්න හම්බෙන්නේ. අපි තවත් ඉතින් හැම එකක් ඔයගොල්ලන්ට සුබ දවසක්.